කණ්ඩායම් ගී. Saturday Stars කණ්ඩායම් ගී. 60 දශකයෙන් ආරම්භ වූ සංගීත විලාසිතාව. Styles of music since the 60s. Saturday Stars. සියලු හදවත් දිනාගත් සංගීතාකර්ෂණය. Music which has won the hearts of many. නවමු අත්දැකීමකින් සෑම සෙනසුරාදාම පෙරබුරු 10ට වෙළඳ සේවය සහ රේඩියෝ ශ්‍රී ලංකා ඒකාබද්ධව. A brand new experience on Saturday Stars. Simulcast every Saturday at 10 a.m. on Sinhala Commercial Service and Radio Sri Lanka. වෙළඳ සේවය 94.3 94.5. Radio Sri Lanka 97.4 and 97.6. කණ්ඩායම් ගී. Saturday Stars කණ්ඩායම් ගී. Yale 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 satun balande egi patiri sadiwa vinodawande. හොඳයි පහුගිය කාලේ නම් කට්ටිය යාලේ ගියා මේ ගිය විදිහ තමයි පොඩි ප්‍රශ්නයකට තිබ්බේ මේ නැත්නම් යාලේ ගියාට නම් කමන්නේ නැහැ මේ යාලේ යන්න ඕනේ යාලේ යන විදිහට නැතු ඉතින් අර ජිප් වලින් එහෙම යාලේ එහෙම ගියාම ටිකක් අමාරුයි මොකද පැටලෙනවා සත්තුයි මිනිස්සු එතකොට මේ අඳුර ගන්නත් අමාරු වෙනවා කොමුණ සුවදායක දවසක් වේවා ප්‍රිය ශ්‍රාවකයනි එන්නේ රේඩියෝ එක ළඟට අපි මෙතෙන් සිට සැටර්ඩේ ස්ටාර්ස් මේ සංගීත අලංකාරය ආරම්භ කරනවා රේඩියෝ ශ්‍රී ලංකා අපේ ඉංග්‍රීසි නාලිකාවේ සිට මේ ඇරියුම ලබා දුන්න අපේ ශරීෆා තාහිර් ඔබට බොහොම ස්තුතියි දැන් අපි මේ නාලිකා දෙකම ඒකාබද්ධ කරලා වෙනදා වගේම අපි මේ කියන්නේ මේක ටිකක් හයිබ්‍රිඩ් වෙලා යන්නේ දෙමුහුන් වෙලා යන්නේ එතකොට මේකේ ශ්‍රාවක ප්‍රජාව දෙකක් අපිට නියෝජනය වෙනවා. එකපාර ඉංග්‍රීසි ශ්‍රාවකයෝ අනිත් පැත්තෙන් සිංහල ශ්‍රාවකයෝ. මේ දෙකටම ඔරොත්තු දෙනවා අපේ ආචාර්ය විජය කොරියා මහත්මයා. ඔය දෙකෙන් කොයි එකේදී වුණත් මොකද එතුමාගේ ප්‍රධානම මූලස්ථානය තමයි ඉංග්‍රීසි අංශය. ඉඳහිට මේ සිංහල අංශය නිවේදකයෝ නැති වෙච්ච වෙලාවටත් නිවේදන කටයුතු කරලා තියෙනවා. අපි ඔබතුමාව බොහොම සතුටින් සෙනෙහසින් පිළිගන්නවා ආයුබෝවන් ආචාර්ය විජය කොරියා මහත්මයා මේ කණ්ඩායම් සංගීතයේ එදාර පියල් පෙරේරා මහත්මයා හඳුන්වුවේ මේ කණ්ඩායම් සංගීතය කියලා කියන්නේ දරුවෙක් නම් ඒකේ මේ දරුවා හදාගත්ත පියා තමයි විජය කොරියා කියලා. හරි ආසිතුනා ඒ කියමන කිව්වහම එතුමා. සුබ උදෑසනක් ඔබතුමාට. එසේම වේවා සුබ උදෑසනක් ආයුබෝවන්. ඉංග්‍රීසි ශ්‍රාවකයෝ අමතක කරන්න බෑ. Pulwani, good morning and let's hope you have a great day today. හොඳයි. එහෙනම් ඉතින් අපි සියලුම ශ්‍රාවක හිතවතුන් බොහෝම සෙනෙහසින් පිළි අරගෙන වැඩේ පටන් ගනිමු. මම පොඩි ඕපදූපයකින් පටන් ගන්න හදන්නේ. සාමාන්‍යව ගොසිප් තමයි හැමතැනම යන්නේ මේ ડોක්ටර්. රසවත්ම දේ ඒක තමයි ඉතින්. ආපු ලියුම් එහෙම නැද්ද මතකේ? ලියුම් ලෙටර්ස් කවුරු හරි ඔබතුමාට යපු වටිනා කියන ලියුම් එහෙම මතක නැද්ද? ලියුම් ගැන කතා කරනකොට දැන් මම මැදිරියේ ඉන්න නිසා මගේ ගුවන් විදුලි ජීවිතය ගැන බලනකොට අධ්‍යක්ෂ ජෙනරාල්ව හිටපු කාලේ නන් නෙවෙයි ඒ වෙනකොට මම මුහුකුරා ගිහිල්ලා තැම්පත් වෙලා ඔබට අධ්‍යක්ෂ ජෙනරාල් තනතුර ලියුම බාර දුන්නේ කවුද? අධ්‍යක්ෂ ජෙනරාල් කියන තනතුර ලියුමකින් බාර දුන්නේ කවුද? එතකොට හිටියේ චෙයාමන් කවුද? එතකොට මේ හිටපු චෙයාමන් සභාපති තමයි හඩ්සන් සමරසිංහ. ඔහු පාර්ලිමේන්තුවට ගියා. ඒ කාලේ ඔබට මතක ඇති ඔහු දේශපාලනයට පාය තබලා පුංචි ප්‍රේමදාස කියලා පෝස්ටර් ගහලා මේ තරඟ කළා. එතකොට ඔහු අංක 13ට වැටුණා. ඒ කියන්නේ මේ කොළඹ එකකින් පාර්ලිමේන්තුවට ඇතුළු වීම අහිමි වුණා, මිස් වුණා. ඊළඟට කාලයත් සමගම ලලිත් අසුලත් මුදලි මහත්මයා අපට නැති වුණා නම. ඔහුගේ වියෝවෙන් පසුව හඩ්සන් සමරසිංහ මහත්මයාට පාර්ලිමේන්තුවට යන්න දොරටු විවෘත වුණා. අන්න එයත් සමගම තමයි ඔහු තමයි එවකට හිටපු ජනාධිපතිතුමාට නිර්දේශ කරලා තිබුණේ. මොකද ඒ ජනාධිපතිතුමා අහුවලු දැන් මෙන්න මෙහෙම්මම කිව්වලු. දැන් තමසේ පාර්ලිමේන්තුවේ යනවා. දැන් ගුවන් විදුලිය බලා ගන්න කවුද? ඒක බලා ගන්න කවුරු හරි වග කිය යුතු පුද්ගලයෝ ඉන්නවද?
එතකොට තමයි ප්‍රධාන විධායක නැත්නම් අධ්‍යක්ෂ ජෙනරාල් වශයෙන් හඩ්සන් සමරසිංහ මගේ නම යෝජනා කරලා තිබුණේ. ඒ යෝජනා කරපු වෙලාවේ ජනාධිපතිතුමා ඇහුවලු මේ ජනාධිපතිගේ වදන් මට මේ හඩ්සන්මයි කිව්වා ඒ හාදය කැමති වෙයිද? මම නම් අතිශයින් කැමති. අහලා බලන්න. ඔන්න ඔහම තමයි ආරම්භය. අධ්‍යක්ෂ ජෙනරාල් වීමට. නමුත් මම මේක කිව්වට කමක් නැහැ. හඩ්සන් සමරසිංහ මහත්මයා උක මේ මෑතක වෙනකන් හැමතැනම කිව්වා. ගුවන් විදුලියේ ස්ටාෆ් මීටින් වලත් කිව්වා. මේ විජය කොරයා කියන්නේ ගුවන් විදුලියට හරිම ආදරේ කෙනෙක්. ඒ වගේම හරිම බැඳීමක් තියෙන කෙනෙක්. ඒ වුණත් මම ජනාධිපතිතුමාට මොහුගේ නම නිර්දේශ කරලා ඔහුගෙන් ගිහිල්ලා විමසුවම ඔන්න දැන් ජනාධිපතිගේ අනුමැතිය සමග ඔබට අධ්‍යක්ෂ ජෙනරාල් වන්නට අවස්ථාව ලැබ තිනවා. අහවල් දවසේ ඉඳන් අධ්‍යක්ෂ ජෙනරාල් වෙනවා මම යනවා පාර්ලිමේන්තුවට කියලා. මම එක පයින්ම කිව්ව බෑ කියලා. එතකොට මගෙන් ඇහුවා අනේ ඇයි බෑ කියන්නේ? මං කිව්වා නෑ මං හිතන්නේ ඒක මට සුදුසුයි කියලා. මේ වෙන කවුරු හරි ඉන්නවා ඇතිනේ බලන්නකො. මේ මට වෙන කාටවත් ගැන කතා කරන්න යන්න බෑ. දැන් ජනාධිපති කැමති වුණා. ඔයා මේක බාර ගන්න. අනේ හඩ්සන් මට ඒක නම් කරන්න බෑ කිව්වා. මම ආයෙ කතා කරන්නම් කොහෙද කියලා පහුවෙනිදත් ආයෙ කතා කිව්වා. පහුවෙනිදත් කතා කරපුවම මම කිව්වා අනේ මගේ තීරණය වෙනස් කරන්න බෑ. මම දැනට ගුවන් විදුලියේ වැඩසටහනක් කරනවා සමට සාමය කියලා. ඉංග්‍රීසි සේවය 4:00 ඉඳන් 5 වෙනකම්. සන්ඩේ චොයිස් 2 ඉඳන් 5 වෙනකම්. ඒ සන්ඩේ චොයිස් වැඩසටහනේ පැය භාගයක් මම උදුරගත්තා. 4:00 ඉඳන් 5 වෙනකම් මට දුන්නා. ඒත් හඩ්සන් තමයි වෙන් කරලා දුන්නේ. සමට සාමය කියලා. ඒක මේ ආගමික වැඩසටහනක් නෙමෙයි ආධ්‍යාත්මික ආත්මික වැඩසටහනක්. එතකොට මම කිව්වා මං කැමති ඒ වැඩසටහන කරගෙන යන්න මේ පාලනක කටයුතු වලින් බැහැරව සිටින්න. ඉතින් ඕක ප්‍රශ්නයක් කරගත්තේ ඇයි මට වේලවෙන් කිව්වේ නැත්තේ? ඒකද තියෙන ප්‍රශ්නය. මම පාර්ලිමේන්තුවට යනවා. ඊළඟට මාධ්‍ය සම්බන්ධයෙන් මම අධීක්ෂණ මන්ත්‍රී. ඉතින් මම එතනම ඉන්නවා. ඔයාට ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. ඔය වැඩසටහන කරගෙන යන්න. ඔය බොහොම ලස්සනට කරන්නේ. හුඟක් දෙනෙක් අගය කරන්නේ. මම කිව්වා නෑ මාව මේ අවස්ථාවේදී මාව පොඩ්ඩක් මේකෙන් මාව නිදහස් කරන්නකෝ. මං ඇවිල්ලා හම්බ වෙන්නම්කෝ. ඊළඟ දවසේ හැන්දෑවේ මගේ නිවසට පැමිණියේ ඔහුගේ භාර්යාවත් සමග. ඇවිල්ලා හිටන් කිව්වා අලියාගේ තරම දන්නේ නැහැ කිව්වා. අන්න සිවිල් සර්වන්ට්ස්ලා පවා මෙන්න මෙතෙන් දෙන්න කඹා දිනවා කිව්වා. මේ ඔයාගේ ළඟටම ගෙනල්ලා දීලා ඉවිතලන් ඔයා කියනවා බැහි කියලා. මම කිව්වා මෙන්න මේකයි. මම මගේ හෘද සාක්ෂියට එකඟව සාධාරණව ධර්මිෂ්ඨව යමක් කරනවා විනා මට වෙන දෙයක් කරන්න බෑ. මට කවුරු හරි කිව්වොත් මොකක් හරි දෙයක් කරන්නයි කියලා දේශපාලන පදනමකින් හෝ වෙනත් පදනමකින් මම ඒක කරන්නේ නැහැ. එහෙමනම් මට මේ අද තියෙන වාතාවරණයේ හැටියට මම හිතන්නේ නැහැ මේක බාර ගැනීම සුදුසුයි කියලා. මේක මට ඕකමට කලින් කිව්වනම් මම ආයෙත් කියනවා ඔයාලට කිසි කරදරයක් වෙන්නේ නැහැ. මම ඉන්නවනේ අධීක්ෂණ මන්ත්‍රී හැටියට. ඔයා මේක බාර ගන්න. දැන් මට කිව්වා දැන් මම හෙට ජනාධිපතිතුමා හම්බ වෙන්න යනවා. මට ඔහුට උත්තරයක් දෙන්න ඕන හින්දායි මම මගේ භාර්යාවත් කැටුව මේ ඔය නිවසට ආවේ කියලා. ඊට පස්සේ අවසන් වශයෙන් ජනාධිපතිතුමාව හම්බ වෙන්න මට සිද්ධ වුණා. මමයි ඒ අවස්ථාවේදී අලුතෙන් පත් වෙන්න හිටපු සභාපතිතුමායි හිටපු ලේකම්වරු බොහොම දෙනෙක්
ඒ මේසය වටා හමු වුණා උදෑසන 10ට ඒ පහුවෙනිදා. එතෙන්දී මගෙන් ජනාධිපතිතුමා මේ නොයෙකුත් කාරණා කතා කරලා ඉවරලා ඇහුවා දැන් මෙතන මේ තීරණ ගැනීමේ බලය කාටද තියෙන්නේ කියලා නිකන් ඇහුවා. අහලා හිටන් බෙල් එක ගහලා මේසෙ යටින් බොත්තමක් කොබලා අර බ්‍රෝඩ්කාස්ටිං ඇක්ට් එක ගේන්න මෙහාට කිව්වා. කෙනලා ඒක පෙරලලා බලලා හිටන් මං හිතන්නේ ඒක නම් එයා උවමනාවෙන් කරපු දෙයක් වෙන්නට ඕන. නොදැන හිටපු දෙයක් වෙන්නට බෑ. නමුත් බලලා කිව්වා මේ තියෙන්නේ ප්‍රධාන විධායක අධ්‍යක්ෂ ජනරාල්. ඒකෝට අධ්‍යක්ෂ ජනරාල්ට තමයි බලය තියෙන්නේ සියලු තීරණ ගන්න. සභාපතිතුමාට තියෙන්නේ සංස්ථාවේ ඒ බෝඩ් එකේ ගන්න තීරණ policy decisions. අන්න ඒවා ඔබට දන්වයි ඒවා ඒ විදිහටම අකුරටම ඉෂ්ට කරන්න. එච්චරයි තියෙන්නේ. එතකොට මම කිව්වා සර් මම දන්නේ නැහැ මම මේකට ඇත්ත වශයෙන්ම සුදුසුද නැද්ද කියලා. මම මේ සත්‍ය කතාවක් කියන්නේ හඩ්සන් සමරසිංහ වැඩි දුර නැහැ. ඔහු දන්නවා මේ කතාව. මම කිව්වා සර් මම හිතන්නේ මම මේකට සුදුසුයි කියලා මේ රස්සාවට. ඇයි ඔබ එහෙම කියන්නේ? එතකොට මම ජනාධිපතිතුමාට කිව්වා සර් මගේ හෘද සාක්ෂියට එකඟව ජීවමාන දෙවියන් වහන්සේගේ අභිමුඛයේ net ඉදිරියට මට වරදක් කරන්නට බෑ. ඒ නිසා සර් වෙන කවුරු හරි මෙතනට පත් කරොත් සර්ටත් පාසුවක් වෙයි කිව්වා. නෑ කිසිම වැරද්දක් කරන්න අවශ්‍ය නෑ. මටත් එහෙමනම් ඕනේ ඔබ වගේ කෙනෙක් තමයි. බය නැතුව මේක බාර ගන්න. ඔයා තමයි මේකට සුදුසු. දැන් බලන්න බැරි වෙලාවත් ඔතන දැන් ඔය ගුවන්විදුලි සංස්ථාවේ මොකක් හරි අභාර්ථුවකට වේකන්සි එකක් තියෙනවා. එතෙන්දී ඇමති කෙනෙක් ඔබට කියනවා නැත්නම් ඔබට ලිඛිතව දන්නලා කියනවා මේ මගේ කොට්ටාසේ කෙනෙක් නැත්නම් මගේ කෙනෙක් නැත්නම් මගේ ඥාති මෙයාට මෙන්න මේක ලබා දෙන්න උදව් කරන්න. උදව් කරන්න ඕනෙත් නෑ ලබා දෙන්න ඕනෙත් නෑ. සුදුසුකම් තියෙනවා නම් පමණක් සුදුස්සාට තැන දෙන්න. සුදුසුකම නැත්නම් අන්න ඒ ලියපු නියමයක් තියෙනවා නම් ඒක පොඩි කරලා හිටන් වේස්ට් පේපර් බාස්කට් එකේ දාන්න. මට දන්නන්නක ප්‍රශ්නයක් තියෙනවා නම් මම ඔයාව ඒ බලා ගන්න. බය නැතුව ගිහලා හරි දේ කරන්න. මට ඕන ඔයාව තමයි කියලා කිව්වා. ඔන්නක තමයි ආරම්භය. පොඩි ප්‍රශ්නයක් ඇහුවා දිග උත්තරයක් දුන්නා නේද? නෑ ඒක කියන්නේ මේ දැනගත යුතු හොඳ උත්තරයක් මේ මොකද දැන් ඔය අහුමුල් ඔක්කොම අපි දැනගන්නත් ඕනේ. දැන් අධ්‍යක්ෂ ජෙනරාල් උනේ කොහොමද ආචාර්ය විජය කොරියා මහත්මයා කියන ප්‍රශ්නේ තමයි මේ විත මම මේ ඇහුවේ විජය කොරියා මහත්මයාගෙන්. ඒ අතර අර මේ තව ප්‍රශ්නයක් ඇහුවා ලියුම් ගැන පොඩි කතාවක්. ඉතින් ඒවත් අතරතුරේදී තමයි මේ එතුමාට අධ්‍යක්ෂ ජෙනරාල් කියන ලියුම හම්බ වුණා කියන එක කිව්වේ. මම ඒව කවුද දුන්නේ හුවා කියලා මෙතුමාට. මේමයි ડોક્ટર විජය කොරියා කියන්නේ ඉතින් රාජකීය අභිෂේකයක් වගේ දෙයක් ඒක. රාජකීය දෑතකින් තමයි ඔය වගේ දේවල් එන්නේ. මොකද රාජකීය සම්බන්ධකමකුත් තියෙනවානේ. ඒකයි ඔකේ තියෙන විශේෂත්වය. හොඳයි good morning වික්ටර්. එහෙමනම් මේ good morning to you සල්පිරේ. අපි පොඩි ගීතයක් අහලා ඉමු. මේ ගීතය ක්ලැරන්ස් විජේවර්ධන ගායනා කරන මේ ලියුම් අක්කට යපු ලියුම. ඒ අතරතුරේදී මේ විජය කොරියා මහත්මයාට ආපු ලියුම් ගනුදෙනුවකුත් තියෙන එක පොඩ්ඩක් කතා කරගන්නත් ඕනේ. කමින් ලියුමක් ඇවිල්ලා අක්කගෙන් වාදේ මොකක් කියලාද දන්නේ ඒ කියන්නේ ගමෙන් ලියුමක් ඇවිල්ලා අක්කගෙන් වාදේ මොකක් කියලාද දන්නේ ඒ කියන්නේ
සතුටින් සිටින්නේ මල්ලි දැක ගන්නයි කාලෙකින් මේ ආවේ නෑනේ වැඩක් වැඩි වෙන්නයි නංගති එන්නවා නම් හොඳයි නිවාඩුව දැන් ළඟයි ගමෙන් ලියුමක් ඇවිල්ලා අක්කාගෙන් වාගේ මොකක් කියලාද දන්නේ එහෙ කියන්නේ හොඳයි අද මේ සැටර්ඩේ ස්ටාර් වැඩසටහනේ දැන් මේ හොඳ ආරම්භයක් ලබා ගත්තේ දැන් මෙතුමා ගුවන්විදුලියේ ප්‍රවීණ නිවේදකයෙක් ඒ වගේම කණ්ඩායම් සංගීතයේ ප්‍රවීණෙක් ඒ වගේම තමයි ගුවන්විදුලියේ අධ්‍යක්ෂ ජනරාල්වරයෙක් ඒ වගේම මේ සල්පිටි මේ ලකලාස් වෙන්නේ මේ තැපල් කන්තෝරුව තැපල් දෙපාර්තමේන්තුවත් එක්ක මේ ලියුම් ගන්න දේ මොකද්ද මේක මේ මොකක්ද තියෙන ලොකු කතන්දරයක් වෙයිද නැත්නම් මේ ඉන්දියාවෙන් මෙතුමාට තව හොඳ ලියුමක් ඇවිල්ලා තිබ්බා ඒ ලියුමෙන් අපිට මේ සෑහෙන දෙයක් මේ පාද ගන්න පුළුවන් කමකුත් තියෙනවා. මොකක්ද ආපු ලියුම සර්? දැන් මම දන්නේ නැහැ කොයි ලියුම ගැනද කියන්නේ කියලා. මොකද මට දිනපතා ආවා අඩි 3ක් උස වෙන්න ලියුම් මුළු ඉන්දියාවෙම හැම ප්‍රාන්තයකින්ම. හැබැයි මාගේ මතකයට එනවා එක ලිපියක් ඒක ආවේ ස්ත්‍රියකගෙන්. තව ලිපියක් ආවා පුරුෂයෙක්ගෙන්. දැන් කොයි එක ගැනද මට කියන්නේ? ඉස්ලාම් පුරුෂයාගේ කියමු. පුරුෂයා ගැන. මම දන්නේ මම ඉංග්‍රීසියෙන් නම් මම අහලා තියෙනවා මෙන්න මෙහෙම කියමනක්. ladies first even to the gallows කියලා. එතකොට දැන් පුරුෂයාගෙන් ආවේ මේකයි. බැංගලෝරෙහි තිබුණා මැගසින් එකක් The Chronicle කියලා. ඒකේ කතුරු එඩිටර් මට ලියුමක් ලියලා හිටන් ආරාධනාවක් කළා මට ගෙවීමක් කරනවා කියලා. ඇවිල්ලා හිටන් එහෙ අර මෙහෙ තියෙන මිස් ශ්‍රී ලංකා කියලා බියුටි පැජන්ට් එකක්. ඒ වගේ ඒගොල්ලන්ගේ බියුටි පැජන්ට් එකක් එහෙ තියෙනවායි කියලා මට ඇවිල්ලා කම්පියර් කරන්නයි කියලා ඒක. ඒ ලිපිය හම්බුනාම ඉතින් මම අවසර වතන්න බෑ මම මේ ගුවන්විදුලියේ ස්ටාෆ් එකේ පර්මනන්ට් ඔෆිස් කෙනෙක් නේ. අනවුන්සර් ඒකයි ටයිටල් එකේ දවසවල. ඒකට මම ඒක ධම්මම ඒවකට හිටපු සභාපති චෙයාමන් යා සිවිල් සර්වන්ට් කෙනෙක් නෙවිල් ජයවීර. එයා ලියලා කිව්වා of course he must go. This is a pride both for Sri Lanka and for the CBC. මොකද එතකොට Ceylon Broadcasting Corporation. එතකොට ඒක ලිපියක්. අනිත් පැත්තෙන් බලනකොට ඒක ස්ත්‍රියකින් මට අර තොගයකින් එන ලියුම් වලින් එක ලිපියකින් ජබල්පූර් වලින් මට ආවුණා ඇරයුමක්. Angeline Gracious. Yes, still she listens that. She still writes, isn't it? She's a real, genuine radio fan. That's right, yeah. Then, of course, she was much younger then, like I was young.
at that time. In fact, she wrote and told me this. She said, I'm writing to invite you to come to India and to Jabalpur. I promise to give you the best holiday that you have ever had. ඉතින් මන් දන්නේ එකෙන් මොකක්ද අදහස් කළේ කියලා. හැබැයි ඉතින් මට මොනවා වුණත් බේරිලා එන්න වෙලා තිබුණා. මොකද මම කඩළු පන්දු තරඟයට ඒ දවස්වල නැඹුරු වෙලා හිටියේ නැහැ. ඒ හින්දා කොහොම හරි. ඉතින් මේ ඔන්න ඔය දෙක තමයි මගේ මතකයට ආවේ ඔය ලියුම් ගැන අහපුවම. Talking about this particular Indian listeners, indeed, they have a great listenership in terms of Radio Sri Lanka, yes, of course, at the time that we changed to Radio Sri Lanka, because at that time even we had that Indian program, that is Asian Service. All Asia Service. All Asia Service. In fact, they used to sponsor programs. We earned foreign exchange. දැන් අද විදේශ විනිමය නැහැ කියලා අඬනවා නායෙන් කණෙන් හැමතැනින්ම. ඒ දවස්වල අපිට ගලාගෙන ආවා විදේශ විනිමය මේ ගුවන් විදුලියේ තිබුණා වූ මේ all Asia service එකට. මේක හරි වැදගත් අපේ මේ සිංහල අසන්නන්ට. මොකද ගොඩාක් අය මේක දැනගෙන හිටියේ නැහැ. මොකද රේඩියෝ සිලෝන් කියන එක ඉංග්‍රීසියෙන් පටන් ගත්තට පස්සේ ආපු මේකත් එක්ක ලංකාවේ පටන් ගත්ත commercial service, national service වගේ ඉංග්‍රීසි වලින්, ඒ කියන්නේ ඉංග්‍රීසි භාෂාවෙන් යන channel. ඒ එකම ගුවන් විදුලි සංස්ථාව, අද ගුවන් විදුලි සංස්ථාව එදා රේඩියෝ සිලෝන් ඉන්දියානු සහ මේ අවට විදේශිකයන්ට අසන්න හොඳ මේ සේවාවක් පවත්වාගෙන ගියා. ඒක තමයි මේ all Asia service කියන වැඩසටහන් මාලාව. මේක ඉංග්‍රීසියෙන් තමයි සිද්ධ කළේ. මේකේ තියෙන වැදගත්කම තමයි දැන් මටත් වාසනාව හම්බුණා අවුරුදු 10කට කලින් මේ සේවාව නවත්තනකොට අපි ඒක දැනට ක්‍රියාත්මක කරන්නේ නැහැ. නමුත් මේක මේ කෙටි තරංග ඔස්සේ තමයි විකාශනය කළේ. මෙහි වැදගත්කම තමයි දැන් මේ වැඩසටහන් වල මම සහභාගී වෙච්ච අවස්ථාවේදී මට මතකයි අපි තමයි අවසන් යුගය ඒ ඒෂියන් සර්විස් කියන ඉංග්‍රීසි වැඩසටහනේ. එතකොට මේ හරිම ලැබියාවකින් යුතු හරිම ලෙංගතුකමකින් තමයි මේ අසන්නන් ඉන්නේ. ඒ වගේම එයාලා ගාවි තිබුණා මේ ඉන්දියන් රේඩියෝ පැල්ස් කියලා සංගමයක් වගේ. ඒ වගේ එතකොට ඔය ජබාපූර් වල කිව්වා වගේ ඇන්ජලින් ග්‍රේසියස් එතකොට තව අපේ මුස්ලිම් අසන්නෙක් ඉන්නවා විශේෂයෙන් make all Asia service when ඉස්සෙල්ලා before it became the all Asia service it was Radio Ceylon, the commercial service of Radio Ceylon broadcast into India, Burma, Pakistan. මුලින්ම එහෙමයි පටන් ගත්තේ. Then all Asia service. And there were sponsored programs. The Binaka Hit Parade, which was presented by an announcer called Hamid Sayani, who is Indian, right? But that brought in foreign exchange for us. And a number of these programs were there. And later on we expanded from the English to other languages also. Yes, that's right. We had Hindi, we had Telugu, we had all of the Tamil, all of these programs. And you know why we were able to gain foreign exchange? That Hindi service also was a huge foreign exchange earner for us. Because at that time, India did not permit the broadcast even of their film songs. Foolish, but I don't know. Of course, foolish politicians we have seen in recent times. But at that time, these people did not allow it. And what did our first director of the commercial service, Mr. Clifford R. Dodd, the Australian, do? He capitalized on that. He contacted those directors and people and said, I will expose your music because all your people listen to us. And they sent us all the film music free. That's a great thing, yes. And we broadcast it on our service. And we earned foreign exchange. That is the most important thing. The country benefited in many ways. මට මතක් වෙනවා දැන් අපි දැන් මෑත කාලයේදී පවා මේ ඉන්දියානු අසන්නන් අර ඕලිෂා සර්විස් සම්බන්ධීව අසන්නන් ලංකාවට එනවා මේ ගුවන් විදුලි සංස්ථාව බලන්න. දැන් මට හම්බ වුණා ඒ වගේ කීප දෙනෙක් යාලා එන්නේ නිකන් නෙවෙයි මේ ටැගි බෝගේ අරගෙන අර අනවුන්සර් ඉන්නවද අර පරණ අර මහත්මයා ඉන්නවද අර නෝනා ඉන්නවද එයාලා ඒ තරම් ආදරේ. ඒ වගේම අර සිංගප්පූරියා
ඒ වගේ ලිස්නර්ස්ලා ජගන් සිංගම්පූරියා එයාගේ නංගි නෝනා ඒ කට්ටියක්ම අපිට අමතක කරන්න බෑ මේ වගේ මතක් වෙනකොට. හොඳයි මේ විජය කොරියා මහත්මයා ඒ වගේ මගේ මිත්‍රයා වික්ටර් දැන් ඇත්තටම මේ පරණ ඉතිහාසයක් එක්ක හොඳ දේවල් ටිකක් මේ එළියට එනවා. අර ආචාර්ය විජය කොරියා මහත්මයා කිව්වා වගේ clipperta.com මේක ආරම්භ කළාට පස්සේ අපි තමයි ඇත්තටම හින්දි ගීත එහෙට ප්‍රචාරය කළේ. කියන්නේ චිත්‍රපට ගීත දැන් හදලත් වෙළඳ සේවයේ හවස 3 ඉඳලා 4 වෙනකන් එයා ටයිම් එක වෙන් වෙන්නේ ගුවන් කාලය වෙන් වෙන්නේ හින්දි චිත්‍රපට ගීත වලට. එතකොට අර ඔබතුමා කිව්වා වගේ හින්දි චිත්‍රපට ගීත වලට ලොකු ඔඩියන්ස් එකක් ඉන්දියාවේ හැදුනා. ඒගොල්ලෝ ඇහුවේ ලංකාවේ මේ රේඩියෝ. ඒක තමයි තියෙන විශේෂත්වය. එතකොට ඔවුන්ට එහෙන්න ලැබුණු අවස්ථාව මෙහෙන් ලැබෙන්න පටන් ගත්තා. ඉතින් ඒක නිසා ඉතින් වෙළඳ සේවයක් ජනප්‍රිය වුණා. ඕල් ඒෂියා අපේ සර්විස් එක ඒ පැත්තෙන් ජනප්‍රිය වුණා. ඉතින් ඉන්දියන්ස්ලා නිරන්තරයෙන් ඉන්නේ ලංකාවත් එක්ක මේ බැඳීමත් එක්ක. ඔබට මතක ඇති මවුන්ට් එවරෙස්ට් හිලරි මොකද ටෙන්සින් නෝකේ එඩ්මන් හිලරි ඔය දෙපොළ උඩටම ගියානේ එවරෙස්ට්. ඔව් ඒක ඇත්ත වශයෙන්ම අපි ගුවන්විදුලියෙන් මේ ප්‍රෝග්‍රෑම් ලයිව් ඒ කමෙන්ටරි එකක් දුන්නා. කමෙන්ටරි එකක් දුන්නේ අපි BBC එකත් එක්ක අහුවෙලා. හැබැයි මම මැදිරියේ හිටියා එදා මේ දෙපොළ උඩට යනකොට. මේගොල්ලෝ උඩට ගිහිල්ලා ඉවර වෙලා පළමුවෙනි දේ එඩ්මන් හිලරි කරපු දේ මොකද්ද? හිප් පොකට් එකට අත දාලා හිටන් පොකට් රේඩියෝ එක එළියට ගත්තා. එළියට අරගෙන හිටන් දැන් මේ ඉතින් මොකද්ද ඒක ටියුන් වෙලා තියෙන අපේ මේ ගුවන් විදුලිය තමයි. එයාට අහුණා අපේ එවකට හිටියා නිවේදකෙක් ග්‍රෙග් රොස්කව්ස්කි කියලා. ඒ පොලන්ත රුධිරයේ තියෙන කෙනෙක්. අර නිපොන් හෝටලේ අයිතිකරු ඔහුගේ පියා මුලින්ම. ඔව් පසු කාලෙක ඔහුට ඒකේ අයිතිය හිමි වුණා. ග්‍රෙග් රොස්කව්ස්කි මේ උදේ පාන්දර මේ විකාශනය ආරම්භ කළ මොහොතේදීම මේ ගුවන් විදුලියට මේ එඩ්මන් හිලරි මේ සම්බන්ධ වුණා. එතකොට යට අහුණා කියන්නේ වේකි එඩ්මන් හිලරිට වුණ පළවෙනි වදන් ගුවන් විදුලියෙන්. This is the commercial service of the All Asia service. ඒ කියන්නේ එවරස් තරණය ලෝක ඉතිහාසයේ ඓතිහාසිකම තරණයක්. ඒ පළවෙනි තරණයේදී කඳු මුදුනේ ශ්‍රී ලංකාවේ අපේ ගුවන් විදුලියේ ඒ හඬ ඒ ජයග්‍රහණය කළ හිලරි ඇහුවා කියන්නේ ඒක අපි තා සුවිශේෂී ස්ථානයක හොඳ ස්වර්ණමය යුගයක හිටිය අවස්ථාවක්. ඒ වගේම මට මතක් වෙනවා දැන් ගුවන් විදුලියේ නිර්මාතෘ කියලා අපි කියන්නේ ගුග්ලිම මාකෝනි. ඒ වගේම එයාගේ පර්යේෂණ. ඉතින් මම අහලා තියෙනවා දැන් එයාගේ පර්යේෂණ ගබඩාවල පැත්තක තිබිච්ච කාමරයක ඒ පර්යේෂණ කරන අවස්ථාවේදී ලංකාවේ සිලෝන් ටී කියන අර තේ පෙට්ටියකුත් එයා මේ අර සුන්බුන් එහෙම එකතු කරලා තියාගන්න තියන් හිටියා කියලා. ගුග්ලිම මාකෝනි. දැන් අපි ගුවන් විදුලියේ ඒ තරම්ම සම්බන්ධයි මේ ක්ෂේත්‍රේ. හොඳයි මට අවුරුදු 5යි වයස. මගේ පියා මාකෝනි රේඩියෝ එකක් ගත්තා. වැල්ව් සෙට් එකක් රුපියල් 50යි. හොඳයි දැන් මේ පරණ රසමුසු තැන් තමයි අර මේ උඩට එන්නේ. දැන් ඒක එවරස් කන්ද උඩටම ආව අන්තිමට. පරණ මතකයන් උඩට ඇවිල්ලා එවරස් කන්ද මුදුන ඒක හිලරිගේ පසු කාලීන වාර්තාවක සඳහන් වෙනවා. මම ඇහුවේ පළවෙනි රේඩියෝව ගුවන් විදුලිය කියන එක ඔහුගේ කන්දේ බැසර පස්සේ ඔහුව කරපු ඉන්ටර්වියු එකදී ඔහු මේක ප්‍රකාශයක් විදිහට ඒක ලබා දෙනවා. අපි දැන් මේ ඉන්දියාවට ගියා, එවරස්ට් ගියා. මේ කතාව එහෙට මෙහෙට ගිය වෙලාවේ ඉන්දියාවෙන් අපිට හම්බ වෙච්ච හොඳ ජාතික වස්තුව තමයි බෙග් මාස්ටර්. සේලම් නුවරින් කෙලින්ම ලංකාවට එන්නේ බෙග් මාස්ටර්. බෙග් මාස්ටර් ෂියාඋල් හක් රණසිංහ ප්‍රේමදාස මහත්මයා ඒ වගේම විජය කොරියා මහත්මයා හම්බ වෙච්ච එක තැනක් තියෙනවා. එතනටම බෙග්ගේ ගීතයක් අහලා Kathawen maninnaට මිනිසා Sinahawen ho Kathawen maninnaට මිනිසා සිතේ ඇතිදේ කවුද දන්නේ කියන්නට විමසා
කතාවෙන්ද මනින්නට මිනිසා එකට කාවී එකට එක්වී එකට කාවී එකට සැතපීලා එකට සැතපීලා උගුල අටවයි විපත පටලයි මුරුග ගතිපාලා මුරුග ගතිපාලා කතාවෙන්ද මනින්නට මිනිසා ඔහුගේ නැතිකම් දුබල බැරිකම් පෙනි පෙනිම මිරිකා පෙනි පෙනිම මිරිකා සැපවිඳි පන කියත් පැගි අනික් මිනිසාගේ සිනහවෙන් හෝ කතාවෙන්ද මනින්නට මිනිසා युक्ति धर्मे जय गणीवी दिलन लसदी निंदा नैत नदिवे ऐत हेलिवे यम दिनक मतुदा ओहु කතාවෙන්ද මනින්නට මිනිසා හොඳයි දැන් මේ බෙග් මාස්ටර්ගේ ගීතයත් අපි මේ තෝරා ගන්නත් හේතුව තමයි දැන් මෙතෙන්දී තව එක ඉතිහාසයේ හොඳ කතාවක් එළියට එනවා විජය කොරියා මහත්මයාත් එක්ක සම්බන්ධතාවයේ තියෙන ඒ තමයි මේ ශියාඋල් හක් ලංකාවට ආවා පාකිස්තාන අගමැතිතුමා ලංකාවට ආවා ඒතකොට ප්‍රේමදාස මහත්මයා මේ ලංකාවේ අගමැතිතුමා බෙග් මාස්ටර් ඉන්නවා එතන මේ අවස්ථාවේ විජය කොරියා මහත්මයාත් ඉන්නවා එතන ඒ සිදුවෙච්ච දේ තමයි මම මේ දැනගන්න කැමති ඔබතුමාගෙන් ज़ियाउल हक ලංකාවට පැමිණි අවස්ථාවේදී රණසිංහ ප්‍රේමදාස මැතිතුමා අග්‍රාමාත්‍යතුමා එතුමාගේ තිබුණා මෙන්න මෙහෙම දෙයක් ඕනම
නිල වශයෙන් පවත්වන දෙයක් තිබුණා නම් ඒක අංග සම්පූර්ණව තිබිය යුතුයි. එතුමාට ඒක තිබුණා. ඉතින් ඒක අංග සම්පූර්ණව තබා ගැනීම උදෙසා ඕනම දෙයක ඕනම තැනක ගම්මුදාව හෝ අරක හෝ මේක හෝ මොකක් හෝ කමන්නේ රිහර්සල්. දැන් ජියවුල් හක් පිළිගැනීමේ උදෙසා ලෑස්ති කරලා තිබුණා අර්ලියගස් මන්දිරයේ ගේට්ටුව ළඟ ඉඳන් ඉදිරිපසට එන්න අලිපටව තුන් දෙනෙකුයි පෙරහැරකුයි එතකොට මේ කැන්ඩියන් ඩාන්සර්ස්ලායි අරම මේ ලස්සන්ට හැම දෙයක්ම සංවිධානය වෙලා තිබුණා. හරි දැන් අපි බලමු මේක කොච්චර වෙලා යයිද කොහොමද වෙන්නේ කියලා. දැන් පටන් ගමු කියලා ඔන්න පටන් ගත්තා. එදා ජියවුල්ලක් ආවහා සමානව රිහර්සල් එක. එතකොට ඒක වෙන ගමන් නෑ අරක හරියන්නේ මේක හරියන්නේ අරක හරියන්නේ ඔන්න ඔහොම කියලා බලලා ඔක්කොම හරි ගැසගත්තා. හැබැයි ඒ පළවෙනි අවස්ථාවෙන් පස්සේ කිව්වා දැන් මේක ආයෙ කරන්න වෙයි. එතකොට මම කිව්වා එහෙමනම් ආයෙත් කරමුද? කෙරුවා. නැවතවරක් රිහර්සල් එක කෙරුවා. දැන් මම එතන හිටපු හේතුව එදා සංගීත සංදර්ශනයකුත් පිළියෙල කරලා තිබුණා. ජියවුල් හක් ගහ භාර්යාව උදෙසා. එතකොට දෙවෙනි රිහර්සල් එක ඉවර වෙලා ආයෙසරක් අන්තිම හරියකට අපි තව එක රිහර්සල් එකක් කරන්නට අවශ්‍යයි කියලා කිව්වා. එතකොට මම කිව්වා විජේදාසට එතන කේඩ්ඩේ විජේදාස හිටපු ලේකම්තුමාට මේ කරුණාකරලා ජනාධිපති මේ අග්‍රාමාත්‍යතුමාට කියන්න දැන් මම එකකට හිටියා දෙකකට හිටියා මට දැන් මම දන්නවා මට කරන්න ඕන දේ මොකක්ද කියලා. මට තවත් නම් ඉන්න බෑ. මට යන්න තියෙනවා. සෙන්ට් පෝල්ස් මිලාගිරියේ මේ පල්ලියේ මට තියෙනවා මෙහෙයක්. ඒ බ්‍රහස්පතින්දා හැන්දෑවේ පහමාරට. මම එතන පහටවත් ඉන්න ඕන. එතන දේව වචනය පදනම් කරගෙන පණිවිඩය දෙන්න තියෙන්නේ මටයි. ඒ හින්දා මට යන්න අවශ්‍යයි. මට ඉන්න බෑ. මම දන්නේ නැහැ. මට කියනවා කේ.ජේ. විජේදාස මහත්මයා මම දන්නේ නැහැ. ඉතින් කියන්න මම කියපු දේ. මට කියන්න බෑ. ඔයාට ඉන්න බෑ නම් මම කියනවා මම කියන්නම්. කියලා මම ළඟට ඇවිදගෙනම ගියා. ගිහිල්ලා හිටන් කිව්වා සර් මම ඉංග්‍රීසියෙන් කතා කළේ. එතුමා මට නිතරම ඉංග්‍රීසියෙන් තමයි කතා කරේ. Sir, now I stayed for one rehearsal and two rehearsals. I know what your requirement is. It's nothing for me. I don't mind staying for a third rehearsal, but I can't. Why? Because I have to be at St. Paul's Church, Milagiri at 5:30. There is a service there. I am delivering the message. And it's for me priority. Of course, Vijaya, it is priority. That comes first. I admire you. Of course you must go. Go. That was the heart of Ranasinghe Premadasa. Right? And I took off. I went. And I did that service that day. But what Salpiti is talking about more significantly is this show that we had ultimately on the day on which Ziaul Haq came. After receiving him and after he's seated and after the speeches are all... So this function took place where... Temple-Trees. Temple-Trees itself, Yes. okay. Yeah, because he was Prime Minister. Then after the speeches were made and all of everything was done, it was to end up with a beautiful musical evening. And of course there were a few, not a huge number of stars, but popular stars at the on the scene. One of whom, of course, was the late Mohideen Beig. And by the way, Ziaul Haq invited him to come and be in Pakistan and he was willing to give him a top-class position after he heard him sing. Mohideen Beig. But Mohideen said, no, this is my home. And he stayed back. Nevertheless, that's another story on the sidelines. But, see, when it came to this particular show, there again the rehearsal took place.
Even for that, the rehearsal. The entire proceedings were a rehearsal. From the time it begins to the time it ends. Patan gan mesiya, avasanya dakwa rehearsal. The avasanya tamai me Sangeeta Pasangya, the musical evening and the show. Now, the English announcements were to be made by me. The Sinhala announcements were to be made by Hudson Samarasinghe. The Tamil announcements were to be made by Abdul Hamid, and who was one of the finest Tamil announcers. That's right, yes. Beautiful voice. Then I said to Mr. Vijaya, who was the coordinator, who was the supervisor, who was in charge of everything, I said, now, you have put it in a way in which I make the first announcement of a particular artist, say Mohideen Beig, I say all I have to say about him. Then Abdul Hamid makes the announcement in Tamil. Then Hudson will make the announcement in Sinhala, and he will come, whoever the artist will come on stage. If it is Mohideen Beig, it's Mohideen Beig. I said, it should be the other way around. Then Mr. Keshdeva Vijayadasa asked me, why do you say that? I said, for the simple reason that if you look around on that occasion, you will see that the more important people that you call VIPs are the diplomatic corps. They don't understand Sinhala and probably no Tamil. But English, yes. So if I made the final announcement, it was done in Sinhala, done in Tamil, and then I made the thing in English, I said, I can get the applause from and the participation of all of them to welcome the artist with applause. I said, that's my point and position. So I said, why don't you suggest that to the Prime Minister and see? If he likes it that way, we can do it that way. In my book, that's the way to go about it. So then he said, no, we can't change that order. It's always Sinhala, Tamil, English, you know that, no? I said, there is always an exception to every rule. Consider the circumstances. Consider the diplomatic corps here. I said, then I will tell him. And I walked up to him and I said, sir, I just want to express myself in a thought. Now, the announcements that are being made, first, I make it, then in Tamil, then in Sinhala. Then the applause, then the artist performs. I think it should be done the other way around. First in Sinhala, then in Tamil, then I will make the announcement. When I introduce the artist, there will be participation. By whom? Majority diplomatic corps. They don't understand Sinhala English. Majority will understand English. And what does that mean? It means that all of them will clap. And even the artist will be encouraged to come and sing with that applause. Right? And I'll say, this, Mohideen Beig. Then they will applaud. You're right. I think that's correct. That's the way to do it. Vijayadasa, we will change this order. What Vijaya says is quite true. The majority are the English-speaking people here, on that day. So when he gives the introduction finally, they all clap and participate, and even the artist will be encouraged. What he says is true. So we'll change that. We'll go about it like that. And it was done like that. So you see, what is needed is for the knowledgeable people to be in a place where that knowledge can be used and explained to whosoever, the administrator, whether it be President, Prime Minister or any other. Then all you need is to present a rationale. If it is genuine, they will accept it. But the problem today is nobody is willing to do that, even if they know that this is how it should be. If they think that whoever is suggesting it is a politician especially,
right? Just to please the politician, yes sir, no sir, who then sir, 2 bags full. Exactly, so that is what really I thought of to bring about, because the thing is, the two in classic examples like when the Seoul Hugs arrival happened, and of course when the rehearsals were done, and the third rehearsal was really a good thing, but that is the usual practice of the then Prime Minister Ranasinghe Premadasa. But this, I mean, people are so scared to just convince him, go in front of him and tell this is what we should do to make the perfection of this particular operation. But people are scared that. But the other important classic example also the same thing. The English, Tamil and Sinhala announcements before the artist embarks on the stage. So to convince the person, at that time it once again Honorable Prime Minister Ranasinghe Premadasa, the late Prime Minister Honorable Premadasa. So people are so scared because that sort of personality is there, and that is how the society has made to convince how these people are being. In fact, with the rational ideas, the convincing power is the most important thing to do things right. And that can be applicable even today for many occasions where our country is really taking the most wrong turns because of the reluctance of the people to go and convince the right thing. හොඳයි දැන් මේ අවශ්‍යතාවයක් වුණොත් මේ නිවේදකයෝ ඕඩර් එක පිළිවෙලට හදා ගන්නවා විතරක් නෙමෙයි ඕනම් අවශ්‍යම වුණ ප්‍රොටෝකෝල් එක උනත් වෙනස් කර ගන්න පුළුවන්. ඕනෙම සිස්ටම් උනත් චේන්ජ් කර ගන්න පුළුවන්. දැන් පහුගිය දවස්වල සිස්ටම් චේන්ජ් එක උනත් කරගත්තානේ. දැන් එහෙම අපිට වෙනස් කර ගන්න පුළුවන්කම තියෙන එක අවශ්‍යතාවය අනුව ඒක දැනුම් දීමක් කරන්න ඕනේ. දැන් විජය කොරියා මහත්මයා බය නැතුව ඒ වෙලාවේ රණසිංහ ප්‍රේමදාස මහත්මයාට දැනුම් දීමක් කළා. සර් මේක එන්න ඕනේ පිළිවෙල මේක. මේක තමයි ඕඩර් එක. මෙහෙම આવොත් තමයි මේක හරියට මිනිස්සුන්ට තේරෙන්නේ. මේක තමයි ඒ ඔඩියන්ස් එකට හරියන විදිහ. ඒතකොට ඒක කියන්න ජනාධිපතිතුමා වටේ අගමැතිතුමා වටේ හිටිය අය බය වුණාට විජය කොරියා බය වුණේ නැහැ. ඒක හරිය නිවැරදි තීරණයක් විදිහට අගමැතිතුමාගේ පිළිගත්තා. ඔව් විජය ඔබ කියන එක හරි. ඒක තමයි යන්න ඕනේ පිළිවෙල. ඒ විදිහට හරියට මඟ පෙන්වන්න කෙනෙක් තමයි අගමැති ගෝල්ලෝ වටේ ඉන්න ඕනේ, ජනාධිපති ගෝල්ලෝ වටේ ඉන්න ඕනේ. අර ඔබතුමා කිව්වාගේ ඔව් සර්, නෑ සර්, යස් සර්, නෝ සර් කියන්නේ නෙමෙයි. හරියට මඟ පෙන්වන්න පිරිසක් තමයි වටේ ඉන්න ඕනේ. ඔව් සර් දැන් ආර්ථිකයේ උඩම තියෙන සර්, දැන් අවුලක් නෑ සර්. දැන් මේක හින්දෙන්නේ නෑ සර්, බය වෙන්න එපා සර් කියන්න නෙමෙයි කට්ටිය ඕනේ. සර් දැන් මේ වෙලාවේ තියෙන තත්ත්වය මේක. අපි ඉස්සරහට ගියොත් මේ විදිහේ තත්ත්වයක් එන්නේ කියලා බය නැතුව කිව්වනම් අපිටත් සර් මේක වෙන්නේ නැහැ. දැන් මේ තියෙන තත්ත්වෙ එන්නේත් නැහැ. ඒක සර්ලට පෙන්වන්න කෙනෙක් හරියට හිටියේ නෑ ඒ වෙලාවේ. ඒකයි තියෙන ප්‍රශ්නේ. හොඳයි එහෙමනම් අපි රණසිංහ ප්‍රේමදාස මහත්තයා ගැන කතා කළා, බෙග් මාස්ටර් ගැන කතා කළා. බෙග් මාස්ටර්ගේ ගීතයකුත් ඇහුවා. දැන් ප්‍රේමදාස මහත්තයා CD ෆොන්සේකට ලියපු ගීතයක් අපි අහමු. ඒ ගීතයත් එක්කම අපිට ඒතර වැඩසටහනක් නිමා කරන්න පුළුවන්කම තියෙනවා. එහෙමනම් අපි ප්‍රේමදාස මහත්මයාගේ සංගීතය විතර නෙමෙයි චිත්‍රපට වලට සම්බන්ධතාවක් තිබුණානේ. ජීවන කඳුළු කියන චිත්‍රපටිය ගැන අහලා තියෙනවද? ඒ චිත්‍රපටියේ කතාව රණසිංහ ප්‍රේමදාස මැතිතුන්ගේ කතාවක්. ඒ චිත්‍රපටියේ මමත් රංගපෑවා. අපි පොඩ්ඩක් එම කියපු නිසාම ඒ චරිතේ මොන චරිතයක්ද ඒ ජීවන කඳුළු චිත්‍රපටියේ රංගපෑවේ? ඒකේ මම මේ රංගපෑවේ මේ තරමක් මේ වැඩිමහල් කෙනෙක් උපදේශයක් දෙන තැනක දිගටම තිබුණේ ඒක තමයි. ඔව්. දැන් මං හිතන්නේ විජය කොරියා මහත්මයාගේ ප්‍රථම චිත්‍රපටය වෙන්න ඇති උක. නෑ. මගේ ප්‍රථම චිත්‍රපටය තිබුණේ ඔය ඒ දවස්වල කළු සුදු චිත්‍රපට නිපදවන කාලෙක 70 දශකයේ මේ අපේ මේ සැටර්ඩේ ස්ටාර් වල තියෙන ගීත හා සමානව 70 දශකයේ මගේ පළවෙනි චිත්‍රපටිය දේවානන්දගේ සුජීවා. දෙවෙනි එක දේවානන්දගේ සුනේත්‍රා. ඉතින් එහාට තමයි ගියේ ඔන්න බබෝ බිල්ලෝ වෙනවා, මරුවා සමග වාසය, ඔය වගේ සඳමාලි, ඔය වගේ චිත්‍රපටි බොහොමයක් තිබුණා. ඊට පස්සේ මේක කාලය යනවා උකට. ඉතින් මට අර කාර්ය බහුලව නිසා නිවේදක කටයුතු වල තිබුණ කාර්ය බහුලතාවය නිසා මම ඒක අතහැරියා. මේක නිකන් මං හොබි එකක් වගේ කළේ. හැබැයි හොඳ මුදලකුත් හම්බුණා. හොඳයි දැන් මේ දිගටම රංගපෑවා නම් ඉතින්
ඇත්තට අද වෙනකොට ඉතින් සම්මාන කීපයකුත් අරගෙන එහෙනම් ඉතින් හොඳම නළුවද ඔව් මේ මෑතකදී මට මේ විජයකාන්ත වර්ණ සූරියගෙන් ආරාධනාවක් තිබුණා. ඒක තමයි මම අන්තිමටම රංගපාපු චිත්‍රපටියේ ඊයේ පෙරේදත් මම දැක්ක ස්වර්ණවාහිනියේ පෙන්නනවා. හිරිපොද වැස්ස. ඒකේ මම ප්‍රධාන චරිතයක් කළා. අපිට මතකයි. හොඳයි එහෙමනම් අද මේ අපි මේ ඉන්න කාලෙත් එක බැලුවහම බලනකො නිවේදක කටයුතු රංගපෑම් අධ්‍යක්ෂ ජෙනරාල්කම් ඊට පස්සේ විවිධ උත්සවවල ප්‍රධාන නිවේදක විදිහට මෙහෙවීම් කණ්ඩායම් සංගීතය මේ හැම තැනකම ඔබතුමා මේ කැපී පෙනෙන චරිතයක්. බොහොම ස්තුතියි ආචාර්ය විජය කොරියා මහත්මයා. අදත් මේ සැරඩේ ස්ටාර් වෙනුවෙන් ඔබතුමාගේ පැමිණීමට අපි ස්තුතිවන්ත වෙනවා. එමනම් බර්ට්‍රම් ඔබට ස්තුතියි නිෂ්පාදන සහාය ලබා දුන්නාට. ආචාර්ය විජය කොරියා මහත්මයා ඔබටත් ස්තුතියි. ලබන සෙනසුරාදා අපි හමු වෙමු. වික්ටර් මගේ මිත්‍රයා. That's right. Yes, we enjoyed a great important edition of Saturday Stars today, and we really dig out certain important facts as well on Vijay Korea's career into the arts scenario in Sri Lanka. Thank you very much once again. This is Victor on behalf of Radio Sri Lanka. හොඳ දැන් අහමු අපි CD ෆොන්සේකාට රණසිංහ ප්‍රේමදාස මැතිතුමා ලියපු ගීතයක්. මගෙත් සිත යම් කිසි දවසක පිවිතුරු වූ කලය මහ දෙවොලකි. ඔබෙත් මගෙත් සිත යම් කිසි දවසක පිවිතුරු වූ කලය මහ දෙවොලකි. අතුගාලා කහ පැන් ඉහලා සුවඳ පැතුම් දුම් එතුලට අල්ලා සිත තුල සුවසේ අප සැනසෙන කල නොමදුටු දෙවියන් දකිමු අපි. ඔබෙත් මගෙත් සිත යම් කිසි දවසක පිවිතුරු කලය මහ දෙවොලකි. අනුනට සිත දෙන මනු ජීවිත තුල මරණය නැහැ රද පදවි ලබන්නේ. තමනට පමණක් යොමු කළ දිවියයි මරුවා සැමදා ඉලගන්නේ. ඔබෙත් මගෙත් සිත යම් කිසි දවසක පිවිතුරු කලය මහ දෙවොලකි. සිත සුව සලසන යහගුණ ඉරහඳ විලසිනි පවතින්නේ. රුදු ගති ගිනි ගති ජීවිත පිනි බිඳු විලසිනි නිබඳේ විය යන්නේ. ඔබෙත් මගෙත් සිත යම් කිසි දවසක පිවිතුරු කලය මහ දෙවොලකි. ඔබෙත් මගෙත් සිත යම් කිසි දවසක පිවිතුරු කලය මහ දෙවොලකි.